සුපිරිම ඩයල් එකට විතරක් කරන්න පුළුවන් වැඩක් තියෙනවා. අනිවාර්යයෙන් මේක කරොත් සුපිරිම ඩයල් එකක්. සුපිරිම IQ level එකක් තියෙන ඩයල් එකක්. වෙනස්ම විදියට හිතන ඩයල් එකක් අනිවාර්යයෙන්ම. කරන්න තියෙන්නේ මෙන්න මේ කැපිටල් E අකුර ඔයාලා අඳින්න ඕනි චෝක් කෑල්ල නැත්තම් පෑන නැත්තම් පැන්සල උස්සන්නේ නැතුව. අඳින මොනම තැනකවත් ඒ අකුර ඇඳලා ඉවර වෙනකන් මේක උස්සන්නත් බෑ. ඔයාලා අඳින ඉරක් උඩින් තව ඉරක් යන්නත් බෑ. හරි, දැන් මට try කරලා බලන්න පුළුවන් වීඩියෝ එක පෝස්ට් කරලා ඔයාලා try කරන්න. ඔන්න try කරලා බලනවා මේ. මෙහෙම කරලා මෙහෙම කරලා මෙහෙම කරොත් අම්මට සිරි චෝක් කෑල්ල උස්සන්න වෙනවා. වැඩේ චාටර් ෆේල්. හරිද? ඊට පස්සේ දැන් මෙහෙම ගත්තොත් ඔන්න මෙහෙම කරලා මෙහෙම කරලා මෙහෙම කරලා අම්මට සිරි ආයෙත් උස්සන්න ඕනේ ෆේල්. ඉතින් මං හිතනවා ඔයාලා වීඩියෝ එක පෝස්ට් කරලා try කරන්න ඇති. මං දැන් මේක කරන විදිය කියලා දෙන්න යන්නේ. වෙනස්ම විදියට හිතන්න. මේ ලෝකේ සමහර විට නෙමෙයි කොහොමත් ලොකුම වෙනසක් කරේ වෙනස්ම විදියට හිතන එක තමයි. ඔන්න ඊ අකුර මෙහෙමත් අඳින්න පුළුවන්. බලන්න මොනම තැනකවත් මං කියපු කොන්දේසි එකක්වත් කඩ වුණේ නෑ. හරිද? ඉතින් එහෙනම් කරපු උන් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. කරා නම් ඔයාලා සුපිරිම ඩයල් එකක්. එහෙනම් අපි ගිහින් එන්නම්.